හෙලෝ යාළුවනේ, ඔන්න මං අද ලක්සරි සෝෆා එකක් ගෙනාවා. මේක L type එකේ සෝෆා එකක්. මේ ගැන බලමු අපි. මේක ජෙස්ටර් සෝෆා කියලා එන්නේ. මේකේ ස්ට්‍රක්චර් එකට අවුරුදු 10ක වොරන්ටියක් හම්බ වෙනවා. ෆැබ්‍රික් එකට අවුරුදු 3ක වොරන්ටියක් හම්බ වෙනවා. 261,800 5%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ හැබැයි ලොකු ඩිස්කවුන්ට් එකක් නෙමෙයි, හැබැයි 5%ක මේකේ ඩිස්කවුන්ට් එකක් අඩු වෙනවා. මෙන්න මේ වගේ පෙනුමක් තමා තියෙන්නේ. ඉන්න මං ඈතට කරලා පෙන්නන්නම්. මේ වගේ L type එකේ සෝෆා එකක් තමා තියෙන්නේ. මේකේ විශේෂත්වය යන්නේ ස්ට්‍රක්චර් කියන්නේ සුදු යකඩ වලින්. එහෙනම් ටිකක් බරයි, එහාට මෙහාට කරන්න එහෙම අමාරුයි. මේ වගේ තමා තියෙන්නේ. තව මේකේ නෙක් රෙස්ට් එක කඩන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට කඩන්න පුළුවන්. මේ වගේ කඩන්න පුළුවන්. මේක මාරම කම්ෆර්ටබල්, හොඳ ෆෝම් එකක් ගිහින් තියෙනවා. ඒක උඩින් ෆැබ්‍රික් එකක් තමයි යන්නේ. මේක ෆුල් ෆැබ්‍රික් එකක් යන්නේ, රෙක්සින් එකක් නෙමෙයි. ඒ හින්දා සාමාන්‍යයෙන් පැලෙන ගතිය එහෙම නෑ. ෆැබ්‍රික් එකක් වුණාම ක්ලීන් කරන්න එහෙම පුළුවන්. මේ වගේ තමයි තියෙන්නේ. මේකේ මීට අමතරව තව කලර්ස් 3-4කින් එනවා. ඒ කලර්ස් වලින් ඕඩර් කරලත් ගන්න පුළුවන්. මේ වගේ පෙනුමක් තියෙන්නේ. ඒකේ මෙන්න මෙතන අයිනෙන් කඩන්න පුළුවන්. මෙන්න මේ මැද්ද පාර්ට් එක කඩන්න පුළුවන්. මේ සීට් දෙක වෙනම එන්නේ. ඒ දෙක මාරු කරගන්න පුළුවන්. ඒ වගේ තමා වෙන්නේ. ඔයාලත් සෝෆා එකක් බැලුවා නම් ළඟම දම්රගට ගිහලා බිල් කරලා ගන්න. සීසන් පටන් ගත්තේ මුල්ම කාලේ හින්දා ස්ටොක් තියෙනවා. නැත්නම් ස්ටොක් අඩු වෙන්න පුළුවන්. ඒතර හදවලා තමා දෙන්න වෙන්නේ. මේක 261,800න් 5%ක් අඩු වුණාම 2.48ක් වෙනවා. 248,000ක් වෙනවා. අපි ෆ්‍රී ඩෙලිවර් කරලා දෙනවා. ක්‍රෙඩිට් කාඩ් වලට ගෙවන්න ගන්න පුළුවන්. ඔයාලත් සෝෆා එකක් බැලුවා නම්, ලක්සරි සෝෆා එකක් බැලුවා නම් ළඟම දම්රගට ගිහලා බිල් කරලා ගන්න. මේකේ නම එන්නේ චෙස්ටර් සෝෆා කියලා. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.